අයිබෝවන් යාළුවනේ ඔයාලා අදත් එක්ක ඉන්නේ Android Lanka YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම මම මේ වගේ වීඩියෝස් දාපු ගමන් ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්නත් පුළුවන්. එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා all click කරොත්. එහෙනම් ඉතින් අපි අද වීඩියෝ එක බලමු. අයිබෝවන් ඔක්කොටම ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එකත් එක්ක. ඉතින් අද මම වීඩියෝ එකෙන් අරන් ආවේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන පුංචි ඇප්ලිකේෂන් එකක් ගැන. මුලින් මේ ඇප්ලිකේෂන් එක ගැන කිව්වොත් මේකෙන් වෙන්නේ මේ ඇප්ලිකේෂන් එකෙන් පුළුවන් ඕනම ෆෝන් එක තියෙන සියලුම ඇප්ලිකේෂන් වෙන ෆෝන් එකකින් SMS එකක් කරලා ලොක් කරන්න. ඒ වගේම මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකේ දාගෙන තියද්දි ඔයාගේ ෆෝන් එක නැති වුණොත් හරි මොකක් හරි වුණොත් ඔයාලට පුළුවන් වෙන ෆෝන් නම්බර් එකකින් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆෝන් නම්බර් එකට SMS එකක් send කරලා ඔයාගේ ෆෝන් එක ලොක් කරලා දාන්න. ඒ වගේම මේ ඇප්ලිකේෂන් එකෙන් පුළුවන් ඉතින් ඔයාලගේ යාළුවෙකුගේ ෆෝන් එකට දාලා ඔයාලට SMS එකක් එවලා එයාගේ ෆෝන් එක ලොක් කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ දේවල් තමයි මේ ඇප්ලිකේෂන් එකෙන් වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක පටන් ගමු. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එක බලමු. මම මේ playstory එකේ තියෙන application එක වලට මුලින්ම පෙන්නන්නම්. මේක නම material lock. මේ playstory තියෙන application එකේ ඔයාලට මේ features එක ගන්නව නම් සල්ලි දීලා තමයි ගන්න ඕනේ. ඒක නිසා මම unlock කරපු crack version එකක් තියෙනවා මං ගාව. මෙන්න මේ crack application එකේ link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලා මේ description එකේ තියෙන link එකෙන් ගන්න. මේ Play Store එකේ තියෙන application එක ගන්න එපා. ඊට පස්සේ ඔයාලා application එක install කරන් open කරගන්න. application එක open කරද්දී මෙන්න මේ වගේ permission දෙකක් දෙන්න ඕන. මේ උඩම් permission එකට ගිහිල්ලා ඔයාලා tick එකක් දාන්න. මගේ permission එක activate වෙලා තියෙන හින්දා මෙතන හරි ලකුණු වැටලා තියෙනවා. ඊට පස්සේ මේ පාලින් තියෙනවා තවත් permission එකක් දෙන්න. ඔයාලා මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා ෆෝන් එකේ accessibility වලට තමයි යන්නේ. මේක පහළටම ගියාම තියෙනවා material lock කියලා මෙන්න මේ එක. මෙන්න මෙතනට යන්න ඕන ඔයාලා. මෙතනට ගියාම මේක off එකේ තියෙන්නේ. මෙතන මේ tick එක දාලා මෙතනින් on කරගන්නවා. මේ off වෙලා තියෙන එක මෙතනින් on කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ okay කරන්න. ඊට පස්සේ back වෙන්න. back වුණාම මෙතන තියෙන පාලම් තියෙන let's start කියලා මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ මෙතනට ඔයාලා දෙන්න ඕන create your first pin code කියලා. මෙතනට ඔයාලා pin code එකක් දෙන්න මතක හිටින. වෙන කෙනෙක්ගේ ෆෝන් එකට දානවා නම් ඔයා මේ pin code එක ඔයාලට මතක හිටින එකක් දෙන්න. ඔයාගේ ෆෝන් එකට දා ගන්නවා නම් ඒත් ඔයාලට මතක හිටින pin code එකක් දෙන්න. මම මෙතනට pin code එකක් දෙන්නම්. pin code එක දීලා පහළ දෙනවා මෙයාගේ හරි ලකුණ. මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා create your first pin code approve new pin code. මෙතන දෙන්න ඕනේ ඔයාලා කලින් ගහපු pin code එකමයි. කලින් ගහපු pin code එක ආයෙත් මෙතන මේ හර ලකුණු click කරන්න. ඊට පස්සේ මෙතන එනවා create your secret question කියලා. මේකදි වෙන්නේ මෙතන ඔයාලට ප්‍රශ්නයක් තෝරගෙන මෙතනට කැමති නමක් දෙන්න ඕන. මේක වලට ඕනනේ ඔයාලා password ඔයාලා pin code එක අමතක වුණොත් තමයි මෙතනට මම select කරගන්න what is your pet's name කියලා. මෙතන answer එකට cat කියලා දාගන්න. ඔයාලා මතක හිටින එක මෙතන දාගෙන පහළ පිළිස් කියන එක click කරන්න. ඊට පස්සේ done වෙනවා. ඊට පස්සේ මේ application එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ application ඔක්කොම unlock කරලා තියෙන්නේ. මෙතන server is running කියලා වැටෙනවා. මෙතනදී ඔයාලට මේ application වල lock unlock දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන උඩම තියෙනවා මෙන්න වගේ පුංචි line තුනක්. මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරාම ඔයාලට මෙන්න මේ වගේ menu එකක් එනවා. මේක තියෙනවා remote lock කියලා. මෙන්න මෙතන manage your remote SMS command කියලා මෙන්න මේකට යන්න ඔයාලා. මේකට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතන තියෙන remote lock set to SMS commands you can lock or unlock your device by sending SMS from another device. ඔයාලා දැන් මේ කියවම තේරෙනවා මේකෙන් වෙන දෙයක් කියන්නේ. වෙන device එකකින් හරි මේ වාගේ
ෆෝන් එකට SMS එකක් ආවලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් සියල්ල ලොක් කරන්න පුළුවන් කියලා තමයි මෙතන කියන්නේ. මෙතන තියෙනවා මෙන්න මේ ටික් එකක් මෙන්න මේක ඔන් කරගන්න ඔයාලා. ටික් එක ඔන් කරද්දී පර්මිෂන් ටිකක් ඉල්ලනවා. මේ පර්මිෂන් ඔක්කොටම allow දෙන්න. ඊට පස්සේ මෙතන ටික් එක දාගන්න. මෙතන පහළ තියෙන SMS command කියලා. උඩින්ම තියෙනවා lock all apps, start lock service, stop lock service කියලා. මේ lock all app එකට ගියාම මෙතන තියෙන set lock all apps remotely command කියලා. මේ ෆෝන් එකේ තියෙන සියලුම application ටික lock කරන්න ඕන නම් ඔයාලා වෙන ෆෝන් එකකින් මේ ෆෝන් එකේ තියෙන ෆෝන් නම්බර් එකට මෙන්න මේක තමයි මැසේජ් කරන්න වෙන්නේ. කොටුවයි lock all කියලා. මේකට මැසේජ් එකක් කියපු ගමන් මේකේ තියෙන සියලුම app lock වෙනවා. ඒ කියන්නේ application open කරගන්න බැරි තත්ත්වයකටපත් වෙනවා. මෙන්න මේ command එක තමයි එවන්න ඕනේ. මෙතනට ඔයාලට කැමති නම් මේ command එක වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ පාලා තියෙනවා start lock service කියලා. මේකෙදි වෙන්නේ මෙන්න මේ start lock hash ලකුණ යටතේ මේ start lock කියන එක වෙන මොබයිල් නම්බර් එකකින් මේ ඔයාගේ ෆෝන් එකේ තියෙන නම්බර් එකට මේ විදිහට hash ලකුණ ගාලා start lock කියලා මැසේජ් එකක් කියව ගමන් මේ ෆෝන් එකේ තියෙන සියලුම ඇප්ලිකේෂන් ලොක් වෙනවා. ඊට පස්සේ අපි බලමු මේ ඔයා ලොක් කරපු ඇප්ලිකේෂන් ටික SMS එකකින් අන්ලොක් කරන්න කොහොමද කියලා. පහළ තියෙනවා stop lock service කියලා. මෙන්න මෙතනට යන්න. මෙතනට ගියාම මේ විදිහේ කමාන්ඩ් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. hash ලකුණ යටතේ මෙතන තියෙනවා stop locker කියලා. ඔයාලා දැන් වෙන ෆෝන් එකකින් මේ ෆෝන් එකට SMS එකක් යවලා මේක ඇප්ලිකේෂන් ලොක් කරා කියලා හිතමුකෝ. දැන් ඔයාලට උන ආයෙත් SMS එකක් කරලා මේකේ තියෙන ඇප්ලිකේෂන් අන්ලොක් කරන්න. ඒකට කරන්න තියෙන්නේ ඔයාලා මෙන්න මේ කමාන්ඩ් එක ගන්න ඕන hash ලකුණ ගහලා stop locker කියලා මැසේජ් එකක් මේකේ තියෙන නම්බර් එක සෙන්ඩ් කරපුවම නැවතත් මේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් සියල්ල අන්ලොක් වෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරන්නේ. මේ ඇප්ලිකේෂන් එක 100%ක් වැඩ. මම මේ ඇප්ලිකේෂන් එක කලින් යූස් කරලා බලපු නිසා තමයි ඔයාලට වීඩියෝ එකක් කරන්න හිතුනේ. වීඩියෝ එක හොඳ නම් මගේ channel එක subscribe කරන්න යාළුවනේ. ඉස්සරහට මම සුපිරිම වීඩියෝ ටිකක් දාන්නම්. ඒ වගේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.